මානසික රෝග, යකුන් දමනය කිරීම. මේ යක්ෂයින්ම දමනය කිරීම කොතන කොහොම සිදු වුණත් මේ ස්ථානයේ ඒ කටයුත්ත සිදුවන්නේ වෙනස්ම විදියකට. මල් පහන් සුවඳ දුම් සහිත පුද පූජාවන් මෙතන සිදුවන්නේ නැහැ. පන්දම් මිලක්කු දුම්මල අවශ්‍ය නැහැ. එහෙනම් අපි බලමු මානසික ශක්තිය පාවිච්චි කරලා කොහොමද මේ ප්‍රබල යක්ෂයින්ව මෙල්ල කරන්න කියලා. කවුද ඉන්නේ? දැන් හරිද? හරි. දැන් හරිද? ඔව්. දැන් හරි. හරි. දැන් කකුල් අමාරු කොහොමද? දැන් දැවිල්ල නෑනේ. නෑ නෑ නෑ. මේක දැන් මොකද ලැබෙනවා. මං ඒ තරම් වේදනාව වින්දා. අපිට මේ ළඟදි මේ විස්තර දැනගන්න ලැබුණා මහත්තයෝ. හරි එහෙනම්. මට වඳින්නේ උදුන් දැක නිවන් දකින්න කියලා. මං ආපු එතන.